සුබ දවසක්. අද මම ඔයාලත් එක්ක හදන්න යන්නේ හාමස් කියන්නේ කොනිග්ලියෝ ඉතාලි භාෂාවෙන් කියන්නේ. කොනිග්ලියෝ අල padella කියන එක. එහෙම නැත්නම් පෑන් එක මේක වෙනස් විදියකට බේක් කරගන්න විදිය. මම මේකට අරන් තියෙනවා සම්පූර්ණ හාවෙක්. මේක සාමාන්‍යයෙන් ලොකු කෑලි වලට අපි කෑලි 8කට වගේ ප්‍රමාණයකට 10කට වගේ ප්‍රමාණයට මේ කපා ගමු. ඔළුව නම් මම පාවිච්චි කරන්නේ නැහැ. ඔළුව අයින් කරන සාමාන්‍යයෙන් හාවි විකුණන ඉන්නකොට ඉතාලියේදී කෙනෙකුට ටිකක් අප්‍රසන්න වගේ වෙයි. ඔළුවත් එක්ක විකුණන්නේ මේ වගේ. ඉතින් මෙතන කිලෝ 1 ග්‍රෑම් 400ක් වගේ ප්‍රමාණයක් තියෙන්නේ. අපි මේක ලොකු කෑලි වලට කපා ගමු. ඔලිව් තෙල් ටිකක්. මෙතන මම පංචෙත්තා ග්‍රෑම් 100ක විතර ප්‍රමාණයක් කරන් තියෙනවා. එහෙම නැත්නම් බේකන් වගේ දෙයක් වලට පාවිච්චි කරන්න පුළුවන්. රෝස්මරි ඉති කීපයක් කරන් තියෙනවා. සුදුලුණු බිග් 2-3ක් කරන් තියෙනවා. මේ සාල්වියා කියන එක ඒක නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. රෝස්මරි හොඳටම ඇති සුවඳ හිටින්න මේකක් තියෙනවා හොඳයි. ඉතාලි කෙනෙක් දන්නවා සාල්වියා කියන්නේ මොනවද කියන දේ. සුදු වයින් වීදුරු භාගයක් විතර මම අරන් තියෙනවා. බටර් පොඩි කෑල්ලක් කරන් තියෙනවා. ලුණු ගම්බිරිස් ඇති වෙන්න අරන් තියෙන්නේ. අපි මේ පංචෙත්ත පොඩි කොටු වලට කපා ගමු. කපුප එකක් ගන්න පුළුවන් නම් ඉක්ලේසි වල සුපර් මාකට් එකෙන්. අපි මේ හාව කපාගෙන මේ පංචෙත්ත පොඩියට කපාගෙන ඊළඟ කොටසට යමු. ඔයාලට පේනවා මම මේ වගේ පෑන් ඇල් ලිපතියක් තියෙනවා. ඒකට පොඩියට කපාගත්ත පංචෙත්ත ගුවන්චාලේ එහෙම නැත්නම් බේකන් වගේ දෙයක් පාවිච්චි කරනවා. දැන් මම එකතු කරේ ඔලිව් තෙල් ටිකක්. ගොඩක් එකතු කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඊට අමතරව මම මේකට රෝස්මරි සුදුලුණු සාල්වියා මේ දේවල් එකතු කර ගන්නවා. ඒකටම බටරුත් එකතු කර ගන්නවා. අපි මේ ටික පොඩ්ඩක් රොසලාරේ වෙන්න හරිමු. එහෙම නැත්නම් රන්වන් පාට වෙන්න ටිකක් වෙලා තියමු. අපි මේක මේ වගේ රන්වන් පාට වුණාම මේ අපි කෑලි 7කට 8කට කපාගත්ත හාමස් එකත් මේ වගේ මේකේ අඩු කරගමු. මේකත් මේ විදිහට සුට්ටක් තෙලේ විනාඩි 5ක් විතර එක පැත්තක් බැදුනහම අනිත් පැත්ත බැදෙන්න අරින්න ඕනේ. අපි මේ අතර එක පැත්තකට මේ වගේ ගම්බිරිසුම් කුඩු ටිකක් එකතු කරගමු. ඒකල්ලා අපි මේක මේ පංචෙත්ත එක්ක තියෙන තෙලේම විනාඩි 4-5ක් යන්තම් බැදෙන්න අරිමු. විනාඩි කිහිපයක් මේ වගේ වැදුනට පස්සේ මම මේක පෙරලා ගන්නවා අනිත් පැත්තට. ඒකල්ලා අල්පේන යන්තම් රන්වන් පාට වෙලා තියෙන මස් කෑලි මේ වෙලාවේ මේ විදිහට පෙරලාගෙන අපි මේ පැත්තටත් ලුණු ගම්බිස් කුට් ටිකක් මේ වගේ ඉහ ගමු. මේ හැමදේම වෙන්නේ වැඩි ගින්දරේ. අපි තව විනාඩි කිහිපයක් මේක මේ විදිහට තියමු. දැන් මේකේ දෙපැත්තම රන්වන් පාට වෙලා තියෙන්නේ. දැන් අපි මේකට සුදු වයින් ටික මේ වගේ එකතු කරගමු. මේත් වැඩි ගින්දරේ සුදු වයින් ටික එකතු කරලා විනාඩි 2ක් විතර මේක වාෂ්ප වෙන්න ඇරලා ගින්දර අඩු කරමු. ගින්දර අඩු කරලා ඉවරලා මේක වහලා හිමීට පැය භාගයක් මිනිත්තු 45ක් විතර මේක මේ පෑන් එකේම බේක් වෙන්න ආරෙමු. ඒ අතර ඔයාලට පුළුවන් නම් අතරමැද විනාඩි 15ක් විතර යනකොට මේක පොඩ්ඩක් ආයි පාරක් අනිත් පැත්ත පෙරලා ගන්න. අපි බලමු මේක සම්පූර්ණයෙන් කුකුණාම මොනවා වගේද පේන්නේ කියලා. ඉතින් අපි විනාඩි 30-35ක් විතර යනකොට මේ කුකුල් මස් එක පේන විදිය ඇත්තටම කිව්වහම දැන් හොඳට රෝස් වෙලා තියෙන්නේ. හරිම සුවඳයි. ඒ වගේම ඇත්තටම රසයි. ඉතින් ඔයාලත් බලන්න මේ විදිහට කොනිග්ලියෝ arrosto in padella කියන රෙසිපි එක හදලා හරිම රස රෙසිපි එකක්. මේකත් එක්ක එළවලු වගේ දෙයක් කොන්තෝරණයක් එක්ක විදිහට කන්න පුළුවන්. හදලා බලන්න කොහොමද කියලා.